ඉතින් මේ සූත්‍රය අහගන්න. මේ සංයුතනිකායේ තිබෙන විශේෂ සූත්‍ර දේශනාවක්. සවත්නුවර ජේතවනාරාමේ ලෞතරා බුදුරජාන් වහන්සේ වැඩින කාලේ භික්ෂුන් වහන්සේලාට මෙන්න මේ විදිහට රූපය පිළිබඳව, ඒ කියන්නේ ශරීරය පිළිබඳව කියලා දෙනවා. රූපා භික්කවේ අනිච්චා විපරිණාමිනෝ අනඤ්ඤා අඤ්ඤතා භාවිනෝ කියලා. මහණෙනි, මේ රූපය කියන එක, මේ ඇඟ, මේ ශරීරය, මේ රූප ස්වභාවය, රූපය එක විදිහකට තියෙන්නේ නැහැ, මේක වෙනස් වෙනවා. නিত্য නැහැ. ඒක නිසා අනිත්‍යයි. මේක පරණ වෙනවා, වෙනස් වෙනවා, මිලාන වෙනවා, කැඩී බිඳී යනවා, මේක වෙනස් වෙනවා. ඒක නිසා මේක නিত্য ස්වභාවයක් එහෙම නැහැ. අනිත්‍යයි. විපරිණාමිනෝ කියලා කියනවා. ඒ කියන්නේ වෙනස් ස්වභාවයකට පත් වෙනවා. විපරිණාමයට පත් වෙනවා. අඤ්ඤතා භාවිනෝ කියලා කියන්නේ තියෙන තත්ත්වයෙන් වෙනත් තත්ත්වයකට පත් වෙනවා කියන එක. ඒ විදිහට යටත්ව අඤ්ඤතා භාවී සබහ අඤ්ඤතාවේ කියලා කියන්නේ තියෙන තත්ත්වෙන් තව තත්ත්වෙන් පුංචි ළමා තත්ත්ව පුංචි ලදරු තත්ත්වෙන් ළමා තත්ත්වයට ළමා තත්ත්වෙන් ටිකක් වැඩි හිට තත්ත්වෙට ඒකෙන් තරුණ තත්ත්වයට ඊළඟට බඩගාන තත්වයෙන් ඉඳගන්න තත්වයට ඉඳගන්න තත්වයෙන් නැගිටින තත්වයට නැගිටින තත්වයෙන් දුවන තත්වයට දුවන තත්වයෙන් සෙල්ලම් කරන තත්වයට ওই විදිහට එක එක තත්වයෙන් මේක වෙනස් වෙනවා. ඒ වගේම තමයි නැගීලා ගියාන් පස්සේ ඉස්සර වෙලාම පටන් ගත්ත විදිය පුංචියට වැටිලා ඉඳලා හැරෙන තත්වයට හැරිලා ඉඳලා පෙරලෙන තත්වයට පෙරලා ඉඳලා ඉඳ ගන්න තත්ත්වයට ඉඳගෙන නැගිට තත්ත්වෙ නැගිටලා ඉඳ ගන්න තත්ත්වෙ ඉඳගත්තේ හිටගෙන හිටගෙන දුවන ওই විදිහටනේ තියෙන්නේ. මේක විකාශනයේ වෙලා විකාශනයේ වෙලා විකාශනලා වහමුනේ යන්නේ. ඊ නැති වෙනකොටත් ওই විදිහට තමයි ආයේ බෑක්වර්ඩ්ස් වෙන්නේ. හොඳට ඇවිදින කෙනා හිමීට ස්ලෝ වෙනවා. දැන් හිමීට ගියේ කෙනා මොකද කරේ? දුවලා වේගින් ගියා. ඔහොම කාලයක් කරලා වේගින් ගියේ කෙනා ස්ලෝ වෙනවා. නේද? ස්ලෝ වෙලා යාගන්න බැරි වෙනවා. ඊට පස්සේ ඉඳගන්න. නේද? ඉඳගෙන ඊට පස්සේ අර ඉස්සෙල්ලා තිබිච්ච තත්ති දැන් පටන් ගත්ත විදිහක් තියෙනවා. ඒ ටිකම ආපහු බෑක්වර්ඩ්ස් එනවනේ. ස්ලෝ වෙලා ඉඳගෙන ඊට පස්සේ පෙරලිලා ඇඳට ගිහිල්ලා ඊට පස්සේ ඇඳේ ඊට පස්සේ පෙරලිලා හරියට අර පොඩි එකන අවස්ථාවේදී දුන්නනේ කෑම මොකක්ද කිරි දුන්නනේ බෝතලෙන් හරි අනිත් අවස්ථාවේදී ඒ විදිහටම බෝතලයකින් සුප් පොවන තත්ත්වයටම මෙයා ආපහු එනවා. දැන් බලන්න ආපු තාලේ අඤ්ඤතා භාවයේ ස්වභාවය තියෙන තත්ත්වෙන් අනිත් තත්ත්වයට තියෙන තත්ත්වෙන් අනිත් තත්ත්වයටපත් වෙනවා. ඉස්සර හොඳට වටපිට බලපෙයක් කෙනා දැන් මේ ආපු එක්කෙන හඳුනා ගන්න බෑ. පොඩි කාලෙත් එහෙමනේ ළමා ස්වභාවේ. පොඩි දරුවෙකුට අම්මා තාත්තාවත් එහෙම එකපාර හඳුනා ගන්න බෑනේ. ඒ தത്വෙටම යනවා. කතා කරගන්න බෑ. පොඩි කාලේදී අම්මා තාත්තා කියාගන්න බෑ. ගොඩාක් කාලයක් යන වචනයක් හදාගන්න. ඒ වගේ තමයි වයසට ගියාන් පස්සේ ඔච්චර පුරුවට කතා කරපු එක්කෙනා එන්නේ නැහැ වචන. නේද? අඤ්ඤතා භාවී ස්වභාවය කියලා කියන්නේ ඔය ශරීරයේ ජීවිතයේ ඕක තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණීමේ රූපය අනිත්‍ය විපරිණාමිනෝ අඤ්ඤතා භාවිනෝ මේක මේ තියෙන தත්යෙන් අනිත් தත්යකට තියෙන தත්යෙන් අනිත් தත්යකට පෙළෙනවා. ඒකට යටත්ව තමයි ඔය හැම එක්කිනාගේම ශරීර තියෙන්නේ කියලා රූප. ඊළඟට සද්දා අනිච්චා විපරිණාමිනෝ අඤ්ඤතා භාවිනෝ. සද්දේ කියන එකත් ওই විදිහයි. ඊළඟට රූපයත් වෙනස් වෙනවා. වර්ණ රූපය සද්දයත් වෙනස් වෙනවා. ඊළඟට ගන්ධයත් වෙනස් වෙනවා. රසය ස්පර්ශය ධර්ම මේ සියල්ලක්ම වෙනස් වෙනවා. හැකියාව ශක්තිය හැම දෙයක්ම වෙනස් වෙනවා. කටහඬයෙන් ගත්තාන් පස්සේ ඔක්කොම වෙනස් වෙනවා. හැම එකක්ම පෙරලලා විපරිණාමයට යනවා. මේ හොඳට මේක තේරුම් ගන්න.
මේ වෙනස් වෙනවා කියලා කිව්වෙ මොකද්ද? ශරීරය, රූපය, ශබ්දය, ගන්ධ, රස, ස්පර්ශ, ධර්ම. මේ ටික ඔක්කොම පොදියට මේවා වෙනස් වෙවි යන ධර්මමයි කියලා මේක බුදුරජාණන් වහන්සේ මේ විදිහට දේශනා කළා. දැන් අනිත්‍යයි, පෙරලෙනවා, වෙනස් වෙනවා, කිසිම එක විදිහක තියෙන එකක් නැහැ. යෝ භික්ඛවේ ඉමේ ධම්මේ ඒවං සද්ධාති අදිමුච්චති. මහණෙනි, යම්කිසි කෙනෙක්, ස්ත්‍රී කෙනෙක්, පුරුෂ කෙනෙක්, කොයි යම හෝ වේවා කෙනෙක්, මේ ධර්ම ටික, මේ කියන්නා වූ මේ වෙනස් වෙන ස්වභාවය, සද්දයේ වෙනස් ගතිය, රූපයේ වෙනස් වෙන ගතිය, ශරීරයට මෙහෙම වෙනවා කියන එක, රසයට මෙහෙම වෙනවා කියන එක, ස්පර්ශ ධර්ම මෙහෙම වෙනස් වෙනවා කියන මේ ධර්ම ටික, මේ ධර්ම ස්වභාවය මේ විදිහට පිළිගන්නවා නම්, මේ විදිහට පිළි අරගෙන බැස ගන්නවා නම්, මේක පිළි අරගෙන විශ්වාස කරනවා නම්, සද්ධාති අදුමුච්චති, ඒ කියන්නේ මේ ටික ඇත්තටම මේවා මේ විදිහටයි වෙන්නේ කියලා පිළිගන්නවා. ඒකට කියනවා ඒ වෙනස් වෙන බව අදහනවා, විශ්වාස කරනවා. වෙනස් වෙන බව තදින් පිළිගන්නවා. වෙනස් වී කැඩී බිඳී යන බව තදින් පිළිගන්නවා. ඒ පිළිගන්න ගතිය තදබල විදිහට හිතේ තියෙනවා. කිසිම දෙයක් ඒක නිසා එහෙම තදබල විදිහට හිතින් වෙනස් වීම කියන එක බාර අරගෙන පිළි අරගෙන අදහන, විශ්වාස කරන කෙනා කවදාකවත් මේ ස්ථිරත්වය ප්‍රාර්ථනා කරන්නේ නැහැ. මේක වෙනස් කරන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරන්නේ නැහැ. මේක තේරෙනවද? දැන් මෙයා මේ ධර්මයේ බාරගන්නේ කොහොමද? වෙනස් වෙනවා. අපේ කටහඬ වෙනස් වෙනවා. හැකියාව වෙනස් වෙනවා. ඊළඟට මේ සියල්ලම වෙනස් වෙන ස්වභාවයක් කියලා දැන් මෙයාට එකක් විශ්වාසයි. මොකද්ද? වෙනස් වෙන බව විශ්වාසයි. පිළිගන්නේ මොකද්ද? වෙනස් වෙන බව පිළිගන්නවා. තදින් අදහන්නේ මොකද්ද? වෙනස් වෙන බව තදින් අදහනවා, විශ්වාස කරනවා. කොට්ටාසයකට බරව නෙවෙයි. ඒ කියන්නේ කොට්ටාසයකට බරව කියලා කියන්නේ සමහර කෙනෙක්ගේ තියෙන මේ අර අහල පහල ආයේ නම් වෙනස් වෙනවා, අපේ ගෙදර නම් නැහැ කියලා. ඒක ටික කොට්ටාස වෙනස් වෙනවා. දැන් වෙන වෙන ලෝකයේ දේවල් වෙනස් වෙනවා, හැබැයි අපේ නම් එහෙම නැහැ. ඒක එහෙම නෙවෙයි. වෙනස් වීම කියන එක හැම කෙනාටම, හැම පුද්ගලයාටම, හැම තැනටම, හැම ක්‍රියාවටම යොදනවා. ඒක නිසා විශ්වාස කරන්නේ වෙනස් වීමයි. වෙනස් වීම කියන ධර්මය බාරගත්තා. වෙනස් වීමේ ගතිය තියෙනවායි කියලා පිළි අරගත්තා. දැන් මෙන්න මේ ඒවං ධම්මේ සද්ධා, ඒ ධම්මේ ඒවං සද්ධාති, ඒවං අදිමුච්චති. මෙන්න මේ විදිහට අනිත්‍යත්වය, නিত্য නෑ කියන බව පිළිගන්න කෙනාට මේ ධර්ම, සද්ද, ගන්ධ, මේ ජීවිතය වෙනස් වෙනවා කියලා පිළිගන්න, අදහන, විශ්වාස කරන කෙනාට කියනවා සද්ධානුසාරී පුද්ගලයා කියලා. මේක තේරුණා? සද්ධානුසාරී කියන්නේ මොකද්ද? අනිත්‍යත්වයේ බාරගන්නේ කියන. සද්ධානුසාරී කෙනෙක් වෙන්න ඕන නම් මොකද කරන්න ඕනේ? වෙනස් වීම ගැන හොඳට තේරුම් ගන්න ඕනේ. හොඳට විශ්වාස කරන්න. කවදාකවත් මේ ලෝකයේ අහස ඇරෙන්න අනිත්‍ය ඔක්කොම වෙනස් වෙනවා. යෝ භික්ඛවේ ඉමේ ධම්මේ සද්ධාති අදිමුච්චති. මේ ධර්ම ටික මේ විදිහට මෙනෙහි කරනවාද අයං උච්චති සද්ධානුසාරි. මෙන්න මෙයා තමයි සද්ධානුසාරි කෙනා. එයා සද්ධානුසාරි වෙනවා. ඔක්කන්තෝ සම්මත නියාම සප්පුරුෂ භූමි. මේකට කියනවා සම්මත නියාමය සප්පුරුෂ භූමිය කියලා එකක් තියෙනවා.
සත්පුරුෂයන්ගේ භූමිය මොකද්ද? සත්පුරුෂ භූමිය කියලා කියන්නේ මේ ලෝකේ ඥානවන්ත, පිංවන්ත, ගුණවන්ත, ධර්මකාමී සත්පුරුෂ අයගේ වැඩක් තමයි කිසිම දෙයක් මේ හේතුඵල වලින් හටගත්ත දේවල් විශ්වාසයක් කරන්නේ නැහැ. අම්මා තාත්තා වුණත් විශ්වාස කරන්නේ නැහැ. මට හම්බ වෙන ඉඩම් අක්කර කෑර කාල මේ සතියේ මගෙන් පිරිත් නූල බැඳගෙන මට ලියලා දෙන්නම් කියලා කියාපු අම්මා ලබන සතිය වෙනකොට ඉන්දියන් සාරියකට අපේ අක්කාට ලියලා දෙන්න බැරි කමක් නැහැ. අන්න එහෙමයි ඉතින්. එතකොට මේ අම්මා තාත්තා වුණත් විශ්වාස කරන්න බැහැ. අනිත්‍යත්වය. ඒක නිසා එවැනි අවස්ථාවකදී රණ්ඩු සරුවල් වෙන්න යන්නේ නැහැ. හේතුව සද්ධානුසාරී කෙනා ඉස්සර වෙලාම යා වෙනස් වීම කියන එක විශ්වාස කරලා තියෙනවා. එයා විශ්වාස කරේ අම්මා තාත්තා නෙවෙයි වෙනස් වීමයි විශ්වාස කරේ. එයා ඇදහිවි අම්මා තාත්තා නෙවෙයි විශ්වාස කරේ මොකද්ද? වෙනස් වීමයි ඇදහිවි. ඒක නිසා තමයි සද්ධානුසාරී කියන්නේ. අනිත් සත්පුරුෂයන්ගේ ස්වභාවය තමයි ඔය වෙනස් වීම නිත්‍ය නැතිගම කඩා බිදී යන ගතිය මේ ජීවිතවල තිබෙන්නා වූ ස්වභාවය උත්තර තරයේම විශ්වාස කරනවා. අදහන බාර ගන්නවා. ඒකට කියන සත්පුරුෂ භූමිය. ඒ සත්පුරුෂ භූමිය ඔක්කන් වීතිවන්තෝ පුතුජන භූමිය. පෘතජ්ජනයන්ගේ භූමිය. පෘතජ්ජනය මොකද කරන්නේ? පෘතජ්ජනය කරන්නේ ඕකමගේ. එහා ගෙදර ආයේ ඒවා තමයි කැඩින්නේ, මලකට කන්නේ, දිරා යන්නේ. අපේ ඒවා නම් නෑ. මේවා හොඳ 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 ඒවා. ඔන්න ඔය විදිහට තමයි. ඒක තමයි පෘතජ්ජන භූමිය කියලා කියන්නේ. පෘතජ්ජනයා වගේ නේ සත්පුරුෂ භූමිය. සත්පුරුෂ භූමිය කියන්නේ වෙනස් වීම, වෙනස් වීම සත්‍ය. එහෙම කෙනා ඒ අනිත්‍යත්වය විශ්වාස කරන සද්ධානුසාරි කෙනා අබබ්බෝ තංකම්මං කාතුම්. ඒ වගේ නිත්‍යත්වයක් අනිත්‍යත්වයක් බාරගන්න, නිත්‍යත්වයක් බාරගන්න නැති කෙනා කවදාකවත් අපායේ යන කර්ම කරන්නේ නැහැ කියලා කියනවා. ආවද? අපාය යන කර්ම කරන්නේ නැහැ. තිරිසන් ලෝකේ උපදින කර්ම කරන්නේත් නැහැ. ප්‍රේත ලෝකේ යන කර්ම කරන්නේත් නැහැ. යං කම්මං කත්වා නිරයං වා තිරච්ඡාන යෝනින් වා පෙත්තිවිසයන් වා උපපජ්ජේ තංකා අබබ්බෝ තංකම්මං කාතු. අනිත් එක තමයි දැන් මෙයා මේ විදිහට දැන් මේ මානසිකාර්යය පවත්වාගෙන ඉන්නවා. මොකද්ද මානසිකාර්ය කරන්නේ? දැන් මෙයා ඉන්නේ මොන භූමියේද? මේකට කියනවා සත්පුරුෂ භූමිය කියලා. මේ හිතට කියනවා සත්පුරුෂ භූමියේ හිත පවත්වනයි කියලා. කිසිම දෙයක් නිත්‍ය කියලා අද මාව පිළිගන්නවා කොඩි දාලා. හෙට එනකොට දොරවා. කොහොම තමයි පිළිගන්නේ? ඒක තමයි මේ අනිත්‍යත්වය කියලා. අපි මම අද මට මේ හොඳට පාවාඩ දාලා දෙනවා. ඒක උඩින් යනවා. හෙට පාවාඩක් නැහැ, එතන හරක් බැඳලා. ඒ වගේ. ඉතින් තේරුම් ගන්න ඕනේ මේ පාවාඩේ මට හැමදාම වැටෙන්නේ නැහැ කියලා. මේ කුඩිය මට හැමදාම වැටෙන්නේ නැහැ. අනිත්‍යත්වයේ බාර අරගෙන ඉන්නවා. ඒ තමයි සත්‍යය. එහෙම පවත්තනේ භූමිය ඉඳගෙන එහෙම ඉන්න කෙනා එහෙම මෙනෙහි කරගෙන අනිත්‍යත්වයට බර කරගෙන හිතක් තියාගෙන ඉන්න කෙනා කවදා හරි වෙලාවක සෝතාපත් සෝහං ඵලය සාක්ෂාත් කරන්නේ නැතුව මිය යනවා කියන එක වෙන්නේ නැහැ. හොඳට තේරුම් ගන්න මේ සත්පුරුෂ භූමියේ හිත පවත්වාගෙන ඉන්න කෙනා මේ විදිහට හැමදාම මෙනෙහි කරන උදේ ඉඳලා සුවර්ණ අද තැපල් එන්නත් පුළුවන් නොඑන්නත් පුළුවන්. අද මට දානේ හම්බෙන්නත් පුළුවන් නොඑන්නත් පුළුවන්. ඔය විදිහට හිත හිතා අනිත්‍යත්වයේ මත විශ්වාස කරගෙන අනිත්‍යත්වයේම බැසගෙන ඉන්න කෙනා
කවදා හරි මිය යනවා නම් සෝවාන් වෙන්නේ නැතුව කවදාකවත් මිය යනවා කියන එක වෙන්නේ නැහැ. අබම්බූතාව කාලංකාතුන් යාවන සෝතාපට්ටි පරං සත්‍ය කරවි. සෝවාන් වෙන්නේ නැතුව යා මැරෙන්නේ නැහැ. දැන් තේරෙනවනේ ධම්මානුසාරී කෙනා. ධම්මානුසාරී කෙනා කරන්නේ මොන වැඩේද? අනේ ඔව් සම්මේ සද්ධානුසාරී කෙනා. සද්ධානුසාරී කෙනා කියන්නේ මොකක් කරන්නේ මොකද්ද වැඩේද? අනිත්‍ය භාවය. අනිත්‍ය භාවය තහවුරු කර ගැනීම සඳහා දැන ගැනීම සඳහා හරි ප්‍රයෝජනවත් වෙනවා හේතුඵල ධර්ම. කඩා බිඳින හැටි, පරණ පොටෝ බැලිලි ඒවදියා හොඳට බැලුවන් පස්සේ හොඳට බලන්නේ අනිත්‍යක තමයි. ගොඩනැගිල්ලක් ගියායින් පස්සේ අනේ අපේ සීයේ රාජ්‍යලා කියලා මුළුල්ලන්න හොඳ නැහැ. කරන්න ඕනන්නේ ඒගොල්ලෝ කරපු අයිතිකාරයෝ නැහැ දැන්. අපේ ගෙවලටත් ඕක වෙන්නේ කියලා කොහොම වෙන්නේ හිතන්න පුරුදු වෙන්න කම තියෙන්න ඕනේ. අන්න ඒක තමයි අනිත්‍යත්වය මෙනෙහි කරනවා කියලා කියන්නේ. ආන්න එහෙම මෙනෙහි කිරීම අනිත්‍ය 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 කියලා නිකම්ම වචනේ කියන එකේ නෙවෙයි. මම දැන් අද නිතර බොරුවට අනිත්‍ය අනිත්‍ය කියාගෙන ඉන්නවා. මගේ බොරුව අහුවෙනවා මේක සුවර් නෑ කියලාත් විශ්වාස කරන්න. ඒකත් අනිත්‍යයිනේ. යස්ස භික්කවේ ඉමේ ධම්මා ඒවං පඤ්ඤාය මත්තසු නිජ්ජාන කමන්ති. ඊළඟට තව එක්කෙනෙක් ඉන්නවා. ඉමේ ධම්මා ඒවං පඤ්ඤාය මත්තසු නිජ්ජාන කියන්නේ එයා හොඳට නුවණින් දැකලා අර ඉස්සලා කරේ මොකද්ද? සද්ධාවෙන් පිළිගත්තා. ඉස්සලා කරේ මොකද්ද? සද්ධාවෙන් පිළිගත්තා. ඇත්තටම මේක විශ්වාස කරන්න බෑ, මේවා වෙනස් වෙනවා, මේ වෙනස් වෙනවා කියලා එයා අදහකු එක කරේ. දෙවෙනි එක්කෙනා කරනවා මොකද්ද? මේ ධම්මා එවම් පඤ්ඤාය මත්තසු නිජ්ජානක් කමන්ති. ඒ කියන්නේ මේ එයා කරුණ වලට ගිහිල්ලා බලනවා. නුවණින් බලනවා මේක නිසා මේක වුණා, මේක නිසා මේක වුණා කියලා හොඳට වෙනස් බව අත්දැකීම තුලින් නුවණින් කරුණු කාරණා කල්පනා කරලා ගලපලා හොඳට දැනගන්නවා. එතකොට එයාට ටිකක් තව වැඩි නේද අවබෝධයේ තහවුරු වීම වැඩි නේ. ආන්න ඒ කෙනාට කියනවා මොකද්ද? එහෙම නුවණින් ගිහිල්ලා ওই ධර්ම වලට තට්ටු කර කර ඒ නුවණින්ම ගිහිලා හප්පලා බලන එකට කියනවා ධම්මානුසාරී කියලා. ඉස්සලා සද්ධානුසාරිකන කියන්නේ මොකද්ද? අනිත්‍ය විශ්වාස කරපියක. දැන් කරන්නේ අනිත්‍ය පිළිගන්නවා දැකලා. ඒ වගේ කෙනාට ධම්මානුසාරී කෙනා එයා ඉන්නේ කොහෙද? ඒත් සත්පුරුෂ භූමියේ. ඒ වගේ කෙනත් කවදාකවත්ම නරකයේ දිසන් ලෝකයේ ප්‍රේත ලෝකේ යන්නව වැඩ කරගන්නේ නැහැ. කවදාකවත් තියා ඒ ධර්ම බාර ගන්න එක කෙනා කර්ම කරන්නේ නැහැ. ඒ කෙනත් කවදාකවත් මැරෙනවා නම් සෝවාන් වෙන්නේ නැතුව මැරෙන්නේ නැහැ. අවබෝධතාව කාලංකාතුන් යාවන සෝතාපට්ටි ඵලං සච්චකරෝති. සෝවාන් ඵලයේ සාක්ෂාත් කරන්නේ නැතුව මැරෙන්නේ නැළු. chance දෙකක් තියෙනවා දෙන්නෙකුට. මොකද්ද? එකක් තමයි සද්ධානුසාරි කෙනා, අනිත් එක්කෙනා ධම්මානුසාරි කෙනා. ඒ දෙන්න කරන්නේ මොකද්ද වැඩි? එක්කෙනෙක් අනිත්‍යයි කියලා තදින් පිළිගන්නවා විශ්වාස කරනවා, අනිත් එක්කෙනා අනිත්‍යයි කියලා නොනින් මෙනෙහි කරලා දැකලා පිළිගන්නවා. ඒ දෙන්නම සෝවාන් වෙන්නේ නැතුව මිය යන්නේ කියලා. ඉතින් මේ ධර්ම කතා කිරීම අපිට අනර්ථයක් වෙනවද? නෑ. යෝ ඉමේ ධම්මේ ඒවම් පජානාති ඒවම් පස්සති අයං උච්චති සෝතාපන්නෝ අවිනිපාත ධම්මෝ නියතෝ සම්බෝධි පරායනෝ. මෙන්න මේ ටික නුවණින් දැකලා බාර ගන්න කෙනා කියනවා සෝවාන් වෙච්ච කෙනා කියලා. ඉතින් මේ අනිත්‍යත්වයේ දැක ගැනීම, අනිත්‍යත්වයේ දැන ගැනීම, අනිත්‍යත්වයේ පිළිබඳව බණ ඇහිීම කොච්චර වටිනවද නේද? ඇත්තටම අපි දැන් මෙච්චර කාලයක් දැන් මේ පින්වතුන්
මේ ඔක්කොම 60 පැනපු අයනේ. කීප දෙනෙක් කැරෙන්න නේද? සාමාන්‍යයෙන් බොහොම කීප දෙනෙක් කැරෙන්න අනිත් 60 පැනපු අය. දැන් ළමයි ලපටි හදලා විඳලා පීඩා විඳලා හිත කරකස කරගෙන නේද? සමහරුන්ගේ හිත අඟුරු වෙලා, කළු වෙලා, තැලිලා, පොඩි වෙලා, අඬලා, වැළපිලා, පබ්ලික් සහ සීක්‍රට් හැම එකේම එහෙම විදියට තැලිච්ච අයට අපි කියලා දුන්නොත් එහෙම ළමයි හදන්නේ මෙමයයි කියලා ආර්ථයක් තියෙනවා. ඊළඟට උගන්වන විදිය අපිට දැන් ඇත්ත වශයෙන්ම මේ හිතවලට තියෙන්න ඕනන්නේ මේ ජීවිතයට අවශ්‍ය ජීවිතයේ ධර්ම අවබෝධ කර ගැනීමට හේතු වෙන බොහෝම රිච් මේ පටිච්ච සමුප්පාද ස්කන්ධ ආයතන දහස විදර්ශනාවට බරවිච්ච ධර්ම කොටස අවශ්‍යයි. තේරුණා? ඒක නිසා මේ සූත්‍ර දේශනාව ඒකට හරිය ප්‍රයෝජනවත් වෙනවා. ඒක නිසා බණ ඇසීම කවදාකවත් නිරාර්ථක වෙන්නේ නැහැ. බණ හිතීම කවදාකවත් නිරාර්ථක වෙන්නේ නැහැ. ඒකාන්තේ මාර්ථයක් සම්පාදනය කරලා දෙනවමයි. අපේ හිත නිවා ගැනීමට හේතු වෙනවා. අපි ශාරීරික වශයෙන් වෙනස් හැඩ තිබෙන්නේ. හැබැයි අපි හිත වශයෙන්මුත් වෙනස් හිත. අපේ හිත විදිහත් වෙනස්. ඇඟවලුත් වෙනස්. ඒ වුණාට අපේ ටාගට් එක, ගෝල් එක, පරමාර්ථය එකයි. එතනදී අපි ඔක්කොම ටික නිවනට ගියයින් පස්සේ ඒක ධර්මයි. මෙහා පැති ඉන්න තාක්කල් අපි ඔක්කොම වෙනස් වෙනවා. ඒක නිසා වෙනස්කමක්ද ඕනන්නේ, ඒකාන්තයක්ද ඕනන්නේ? ඒකත්වයක්. අන්න ඒ නිවනට ලෞතුරා බුදුරජාණන් වහන්සේලා නිවනටපත් වුණා. පසේ බුදුරජාණන් වහන්සේලා නිවනටපත් වුණා. මහරහතන් වහන්සේලා නිවනටපත් වුණා. ඉතින් උන්වහන්සේලා අතීතයේ ඉඳලා අනන්ත බුදුරයෝ නිවනටපත් වෙලා නිවී ගිහිල්ලා දැන් අපිත් ආන්නේ මේ නිවිච්ච තැනට මේ මායාකාරී ස්වභාවයෙන් මායා ධර්මයෙන් මේ මිරාජ්ජිකෙන් මේ තියෙන මේ බොරුවෙන් නිකන් උලුප්පවලා බොරුවක් ඇත්තක් හැටියට පෙන්වන මේ රැවටිල්ලෙන් අපි හැම එක්කිනාම මිදෙන්න ඕන. හැම එක්කිනාම මිදිලා රැවටිල්ලෙන් මිදිලා මායාවෙන් මිදිලා අන් අර කියනා වූ සාන්ත වූ නිවිච්ච ධර්මයට එක්කාසු වෙන්න ඕනේ. මොකද පරම ශාන්ත වූ නිර්වාණ ධාතු. ඒ නිසා අද අපි මේ කතා කරපු ධර්ම කාණ්ඩේ හිතපු මෙනෙහි කිරීමේ පින, ඒ කුසලය, ඒ පරම ශාන්ත වූ නිර්වාණ ධාතු අවබෝධ කර ගැනීම පිණසම හේතු වාසනා වේවා කියලා සාදුකම්. මේකට නම් කළ තියෙන රූප සූත්‍රය කියලා. එහෙමද? කුසල කර්ම වල මෝහය පවතින්නේ කොහොමද? නෑ, කුසල කර්ම කරන අවස්ථාවේදී මෝහය නෑ. කුසල කර්ම කරන වෙලාවේදී මෝහය නෑ. කුසල කර්ම කරන්නට මෝහය දුර ඉඳලා උදව් වෙනවා. ආයෙ වෙලාවේ නෑ නම නෑ. ඒක අවස්ථා තුනේදී අවිද්‍යාව තියෙනවා. ඒක කරන්නේ ඔව් කරන වෙලාවේ මෝහය නෑ. ඔව්, ඒක හරියට කියනවා නම් මහත්තයා මරණවයි මරවනවයි කියලා. දැන් මරණ කෙනෙක් අපි හිතමු කෙනෙක් ඝාතනය කරනවා. ඝාතනය කරන අවස්ථාවේදී ඝාතකයාගේ හිත තියෙනවනේ, එතකොට ඝාතනය කරන හිතනේ තියෙන්නේ නේද? හැබැයි තව එක්කෙනෙක් ඉන්නවා. දැන් අපි හිතමු යම්කිසි මිනිස්සෙක් සතෙක් මරනවා 12ට. දවල් 12ට මරනවා. එතකොට දවල් 12ට එයාගේ මරණ කෙනාගේ හිත මොකද්ද?
මැරීමේ චේතනාව අකුසල චේතනාව නේද? තව එක්කෙනෙක් කරන්නේ තව එක්කෙනුට පවරනවා ඔයා ගිහිල්ලා අර සතා ඝාතනය කරන්න 12ට කියලා එයාට පවරලා ඊට පස්සේ මෙයා ගිහිල්ලා හොඳට රෙස්ටෝරන්ට් එකේ කනවා. මිනිස් යාළුවෝ හේතුවත් ඒ කෑම කනවා. එතකොට එයා මේ එයාට මේ වෙලාවේ මරණොයි කියලා හැඟීමක් එනවද? නැහැ. එයාට මරණවා කියන හැඟීමක් එන්නේ නැහැ. මොකක්වත් නැහැ. ඒ වුණාට එයා සන්තෝෂයෙන් සතුටින් හිටියට ඒ වෙලාවේ මරණ චේතනාව මොකක් මෙයාට කිව්වද කියලා තමයි තකයිද? හැබැයි එයාගේ ඕඩරේට තමයි අරයා ගිහිලා මරන්නේ නේද? අහු වෙනවද නැද්ද? අහු වෙනවා. ඩිරෙක්ට් නෙවෙයි. ඉන්ඩිරෙක්ට්. කුසල කර්මයට සංසාරයට යන කුසල කර්ම වලට අවිද්‍යාව වෙන්නේ ඔන්න ඔය විදිහටම ආතේ. පින් කරවන්න මං අල්ල ගන්නම්. පස්සේ අන්න ඒ වගේ එකක් තමයි කියන්නේ. අන්තිම සංගමයේදී අද උදේ කරු පහදලි කිරීම කරගෙන. අපි ගොඩක් වෙලා දැන් සුවන්නාට ආද. බවනතුලිය කළා පොඩි හැදීමක් කළා. අපි ඉතින්සෙම අපි අපේ පේන සම්මතියේ මේක දැන් කමන්නේ. මම කියන්න වහන. ඇත්ත දැන් පිරිනේ බෝඩ් එකට පාටක් ගාලා ඒකට අපි වැටෙන්නේ මේ හරි කොහමද තියන ප්‍රත්‍යක්ෂයක් තියෙනවා සෝවාන් අනාගාමි රහතන් වහන්සේට අනිත් එක්කිනාට ධර්ම මානසිකාරින් ප්‍රත්‍යක්ෂයක් තියෙනවා හැබැයි තුන් දෙනා බලන්නේ එකම දේ ලෙවල් තුනකින් රහතන් වහන්සේට තියෙනවා පුරුද්ද රහතන් වහන්සේට ආයේ ටාගට් එකක් නැහැ කරගෙන ආපු බැලීමේ පුරුද්ද නිසා රහතන් වහන්සේ බලනවා මේක මේකයි තියෙන්නේ කියලා පාටයි ඒක නිසා රහතන් වහන්සේ කොහෙත්ම හුවින්නේ නැහැ අනාගාමින් වහන්සේටත් තිබෙනවා ඊට සමාන ළඟින් ගිය හොඳ දියුණු සත්‍යයක් ඒ හැම එකේම බලන්නේ ඒ විදිහටම තමයි බලන්නා වූ මානසිකත්වයේ තිබෙනා වූ ශක්තිය විතරයි වෙනස් වෙන්නේ ගාතාවක් කියන්නම් ඒක මතක තියාගන්න. දුවේ සච්චානි අක්කාසි සම්බුද්ධෝ වදතං අරු සම්මුතින් පරමත්තංච තතියන් නූප ලබ්බති එකක් මේක මම ඉස්සලා කියලා තියෙනවා දුවේ සච්චානි අක්කාසි බුදුරජාණන් වහන්සේ සත්‍ය දෙකක් දේශනා කරනවා සච්චානි දුවේ සච්චානි කියන්නේ දෙකක් සත්‍ය දෙකක් දේශනා කරනවා දේශනා කළා සම්බුද්ධෝ වදතං අරු ඒ තමයි සම්මුතින් පරමත්තංච සම්මුති සත්‍යයේ පරමාර්ථ සත්‍යයයි. මේ දෙක ඇරෙන්න තතියන් නූප ලබ්බති තුන්වෙනි සත්‍යයක් ආයෙන්නේ නැහැ. සංකේත වචනං සච්ඡං ලෝක සම්මුති කාරණා. ලෝක සම්මුතියේ පිහිටීම නිසා සත්‍යයක් වෙනවා. ඒක තමයි සංකේත වචන. අම්මා තාත්තා 1 2 3 ගෙවල් දුරවල් යාන වාහන ඕවා සංකේත නාම.
ඒ කියන්නේ යම්කිසි දෙයකට සංකේතයක් දානවා අපි. යම්කිසි නාම ඈන්දියක් දානවා. මේ අම්මා, මේ මල්ලි, ඒවා. සංකේත වචනං සච්චං. සංකේත වචන නම් දැබීමත් ඇත්ත. හැබැයි ඒ ඇත්ත වෙන්නේ ලෝකේ සම්මුතියේ ගලපාල බැලීමෙන් විතරයි. ලෝක සම්මුති කාරණාව. පරමත්ත වචනං සච්චං. පරමාර්ථය සත්‍යයි. පරමාර්ථය කියන්නේ ඔය ලෝක සම්මුතිය බලන්නේ නැතුව පරමාර්ථ වශයෙන් බැලීම සත්‍යයි. ධම්මානං තත ලක්ෂණ කියලා කියන්නේ ධර්මයන්ගේ නියමම ස්වභාවය තමයි අර. උඩින් ලේයර් එකයි යට ගැඹීර තිබෙන්නා වූ ධර්ම ස්වභාවය. ඒක නිසා පරමාර්ථ ධර්ම තිබෙන්නේ උඩට ඉලිප්පිලා නෙමෙයි යට හැංගිලා. එතකොට ලෝක සම්මුතියේ කාරණා තිබෙන්නේ හැංගිලා නෙමෙයි උඩ. ඒක නිසා රහතන් වහන්සේට ওই දෙකම පේනවා. මම මේ අම්මා කියන්නේ ස්කන්ධ පංචකයක්. ඊළඟට අම්මා කියලා මේ රූප වේදනා සංඥා සංඛාර කොටසකට තමයි මම මේ අම්මා කියලා අමතන්නේ කියන බව රහතන් වහන්සේ උරුම හොඳටම දන්නවා. හොඳටම දන්නවා. එතකොට තව එකක් තමයි පඤ්ඤත්තින් අනතික්කම්ම පරමත්වෝ පකාසිතෝ. බුදුරජාන් වහන්සේ පරමාර්ථ ධර්මයේ දේශනා කරනවා යට තිබෙන සත්‍ය දේශනා කරනවා උඩට හානියක් වෙන්නේ නැති වෙන්නේ. ඒ කියන්නේ පඤ්ඤත්තින් අනතික්කම්ම. පඤ්ඤත්ති ධර්මය ඉක්මවා යන්නේ නැහැ. ඉක්මවන්නේ නැතුව බුදුරජාන් වහන්සේ පරමාර්ථය දේශනා කරනවා. හරියට කියනවනම් සතිකුට හානියක් වෙන්නේ නැති වෙන්නේ මී කඩනවා වගේ. මීයක් කනකොට මත් සතු මරන්නේ නැතුව හානියක් කරන්නේ නැතුව නිකන් පැණි ටික ගන්නවා. ඒ වගේ පඤ්ඤත්තිය ඉක්මවා යන්නේ නැහැ. ප්‍රඥත්තිය පවා යන්නේ නැතුව පරමාර්ථය දේශනා කරනවා. සමඤ්ඤණාති ධාවේය. සමඤ්ඤණාති ධාවේය කියලා කියන්නේ ලෝකේ පිළිගත් දේවල් තියෙනවනේ. අම්මා තාත්තා ගහකොළ ගෙදර ගෙවල් දොරවල් ඕවා අතිධාවනය කරන්නේ. ඒ කියන්නේ ඒවා නෑ එහෙම මේ ඔහොම කියන්නේ කොහොමද මෙහෙමයි අර එහෙමයි කියලා. අර ඒවා යන්නේ තස්මා අඤ්ඤාසි පඬිත. ඉතින් හොඳටම ඥානවන්ත ලෙස ඥානවන්ත පඬිත භාවයේ පිහිටලා මේක ගන්න. ඔය විදිහට මේ දේශනා කරන පරමත්තම් පකාසින්තෝ සමඤ්ඤණ්ණාති ධාවේ. අතිධාවනේ වෙන්නේ නැතුව පරමාර්ථය දේශනා කරනවා. ආරණ්‍ය සේනාසනයකින් ගියා හාමුදුර කෙනෙක් අසනීප වෙලා ඉස්පිතාලේ නවතින්න බෙහෙත් ගන්න. ඔය අරණ්‍ය සේනාසනවල සේනාසනවල ඉන්න හාමුදුරුන්ට යම්කිසි පොඩි සංතැන්වලදී අඩන් තෙට්ටන් සිද්ධ වෙනවා. ඒක හැටි. පන්සල්ල එනගේ සිද්ධ හැම එකම නෙමෙයි. ඒකට මේ හේතුවක් තියෙනවා. ඉතින් ගොඩක් ඔය අරණ්‍ය සේනාසනවල ඉන්න ස්වාමීන් වහන්සේලා ගොඩක් නිවන් අවබෝධ කරගෙන සමාජයෙන් බැහැර වෙලා එහෙම කටයුතු කරන්නා වූ පිරිසක්. ඉතින් මේ හාවුදුරුවෝ කියලා ප්‍රශ්නයක් ඇහුවා නේ විනය වර්ධනය කෙනෙක් ඇවිල්ලා ප්‍රශ්නයක් ඇහුවා. එතන තිබුණේ මලක්කයි ලී කෑල්ලක් අරන් ඇවිල්ලා පෙන්නලා ඇහුවා හාවුදුරුවන්ගේ මේක මොකද්ද කියලා. අරණී හාවුදුරුවන්ගෙන් ඇහුවා මේක මොකද්ද කියලා. ඒ හාවුදුරුවෝ මේක මලක් කියලා. තව ලී කෑල්ලක් තිබුණේ ලී කෑල්ලක් කියලා. ඉතින් මේ අරය තරකයක් දැම්මා. තරකයන් මේක මලක් වෙන්නේ කොහොමද කියලා. මේක මලක් වෙන්නේ කොහොමද? මේක මලක් නෙවෙයි. මේක ලී කැලලකුත් නෙවෙයි. මේකේ තියෙන පටවි ආපෝ තේජෝ ආයෝ මේක පුච්චලා අලු කරලා ඇරියන් පස්සේ දූවිලි ටික මේ අලු වෙලා ගිහිල්ලා සම්පූර්ණ නැති වෙලා හුලඟි ගිහිල්ලා විනාශ වෙලා යනවා. එතකොට කියපු මල සහ ලී කැලල කෝ කියලා. ඔබ වහන්සේ කියන්නේ බොරු. ඔහොම වැඩ කරන සිරිතක් තියනවාද? අරණ්‍යයක ජීවත් වෙනවා. මෙහෙම ධර්මය අවබෝධ කරගන්න ඉතින් එහෙම ඉතින් මේ තියෙන මලක් ඒ කියලා කිව්වා. ඉතින් අර හිමේ කියලා කිව්වා. එතසි එතන හිටියේ පොඩි හාමුදුරු කෙනෙක්. එන හාමුදුරුවන්ට ඇත්ත වශයෙන් මේක බේරගන්න බෑ.
හරිය තරකයක් දැම්මා. ඒ වෙලාවේ පොඩි හාමුදුරන්ට අරගෙන කිව්වා, පොඩි හාමුදුරනේ අන්න අර දොරමුල්ලේ තියෙන අර පොල් අරගෙන මේ මිනිහට කුඩුවෙන්ට ගහන්න කිව්වා. කොඩුවේ ඉඳලා කුඩුවෙන්ට ගහන්න, කුඩුවෙලා කුඩු කුඩුවෙන්ටම ගහලා සම්පූර්ණ කුඩු ටිකත් හුලඟයන්ට ගහන්න ගහලා ඉවරලා පොලිසියෙන් ආවොත් අපි කියමු එහෙම එකේ හිටියෙත් නැහැ, දන්නේත් නැහැ, දැක්කෙත් නැති. ඒ වගේ. ඉතින් හරිනේ. එහෙමෙන් තමයි ඒක තමයි එහෙම කරලා තමයි මෙරුණා කියන්නේ. ඒ පරමාර්ථයේ කතා කරන්න ඕනේ මේ සම්මුතිය ඇත්ත එක රණ්ඩු නොවි. අයි ඉක්මවා යන්න නැතු අතිධාවනය වෙන්න නැතු. අර අතන අර අර විදිහට ඕනේ. ඒක නිසා රහතන් වහන්සේලාත් අම්මා තාත්තා කියනවා රහතන් වහන්සේලාත් ලෝකයේ තියෙන ඒවා පිළිගන්නවා, ඒවා ඇත්තටම කියලා පිළිගන්නේ මේක පාවිච්චි කිරීම සඳහා පමණයි කියලා පිළිගන්නේ. නුවණක් තියෙනවා. ඒ කියන්නේ අම්මා තාත්තා තීරණ නැති එක තමයි තියෙන්නේ. බුද්ධලෙක් උපදිනවා කියලා කියන්නේ නැහැ නේ. බුද්ධලෙක් උපදිනවා කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම උපදිනවා කියලා කියන්නේම හිතකුයි රූපේකුයි එනවා. ඊට පස්සේ තමයි අර ඒ එන එක්කිනාට උපදින දවසේ අහවල් පුද්ගලයා කියලා නමකුත් දාලා ජයවර්ධන සිටිවර්ධන ගුණවර්ධන රංජී සරත් අර වමට දාලා අර බාහිර ලෝකේ තමයි උපවට්ටලා ගන්න. ඔය පටලැවිල්ල නිසා තමයි මේ පරමාර්ථ සත්‍යයි සමුදි සත්‍යය දෙක දැන හඳුන ගන්න ඕනේ. නාම ධර්ම එක්කාසු කරලා මේ නාම නිවේ සංඥා සංඥා එකතු කරනවා. අර ට්වින් ටවර්ස් එක පිපුරවානේ. ට්වින් ටවර් එක නිව්යෝර්ක් එක ෆොටෝ ගහුවානේ. ෆොටෝ ගහනකොට අර දුම් රළු වල තිබිලා තියෙනවා මේ යක්ෂ මූණ රූපය ඉවලා තියෙනවා. ඒ ගැන මොකද හිතන්නේ? ඒ දුම් ඇත තිබිලා තියෙනවා. ෆොටෝ කරලා දුන්නු. වීඩියෝ කරලා දුන්නු. ඒකේ තිබිලා තියෙනවා. ඒ දුම ඇසර තියලා තියෙනවා. මෙහෙමයි ඒක ඒක තියෙන්නේ. ඒ දුම ඔය කෝපි ටිකක් දෙන්න ගුරු. ඩියුෂන් එකක් තියෙනවා.
දුම් පහරේ මහ විශාල කළු දුමක් නේක යක්ෂ රූපයක් වෙන ලකුවට ඇස් දෙකක් තියෙන නිකන් අර පහතට නිකන් ශරීරයේ හීන් වෙච්ච රූපයක්. ඒක දැකලා වීඩියෝ කරලා තියෙන ෆොටෝ ගහලා තියෙනවා. ඒකේ තියෙන්නේ මේකයි. දැන් ඕක එනවනම් යක්ෂ රූපය උතෙන් එනකොට ඒ යක්ෂයා මොකා හෝ වේවා දුම්බොණේකේ දෙන්න ඕනේ. මහකල් දුම්බොණ යක්ෂේ. නේද? ඉතින් ඒකනේ තේරුම් ගන්න තියෙන්නේ නැත්තම් මේ වෙන ඔච්චර පාක් කරව මේවා තියෙනවා. ඒ පැත්ත කියන්නේ නැතු මේ දුම්ගොඩේ විතරක් නෙමෙයි ආවකොට මොකද මේ කියලා. ඒකේ තියෙන්නේ මෙහෙමයි. හේතුව බිම ඉන්න මිනිස්සු ඒ දුම් ටික දිහා බලලා මෙහෙන් තමයි අර යක්ෂ රූපෙ හිට විසි කරන්නේ. මෙහෙන් තමයි යක්ෂ රූප අන්දවන්නේ. අන්දවලා ඒක තමයි විග්‍රහ කරන්නේ. එතන ඇති ඇත්තවසම යක්ෂ රූපයක් නැහැ. ඔය සර්වහාම තිබුණා අර දැන් අවුරුදු 10කට 20කට විතර කලින්. ඔව්. තියෙන. ඔවුනේ. අවුරුදු 10කට විතර කලින් තිබුණා ඒක තියෙනවා. තිබුණා මේ අර කොහෙද තැනක බෝගහක බුදු රූපය තන්නේ. ආන්න ඒ වගේ තියෙනවා. ඒ වගේ මේ තියෙනවා අලි රූප තියෙනවා අස්වමූණු තියෙනවා. ඒවා ඇත්ත වශයෙන්ම ඒ ගහ අස්වේක් හැටියට මම හැදින්න ඕනේ කියලා හිතලා හැදිච්ච එකකුත් නෙවෙයි. අලියෙක් හැටියට මගේ මේ මුල හැදින්න ඕනේ කියලා හැදිච්ච එකකුත් නෙවෙයි. ඒකී තියෙන ආකාරය ගන්නේ හිත. හිතක් කරගෙන තමයි ඒකට දාන්නේ. ඒක මනෝමය වැඩක්. සයිකොලොජිකල් වැඩක් ඔබ. පේනවා. හඳේහා වගේ තමයි. එහෙනම් මේ ඒ වගේ ස්වභාවයක් තියෙන ඒක නිසා මේ ඔය පිටට දාන දේවල් හැම එකක්ම හිතින් තමයි ඕක නිස්පාදනය කළ හිට දාන. යම් කිසි දෙයක් රස ගන්නවන්නේ මේ විදිහටයි. ඒකට හිතට හරියට තියෙනවා මේ හොඳ ලොකු හයියක් තියෙනවා. පුරුද්දක් තියෙනවා. ඔය වැඩේ කරන්න. ඔය ගස්වල ගල්වල දේව පින්තූර අරව මේවා ගොඩාක් සමහර වෙලාවට ඔය වගේ පින්තූරයක් හැදුනම් අපි හිතමු ගලක පර්වතයක එනවා මොකක් හරි දෙයක් තිබුණොත් ඒ වගේ රූපයක් දිව්‍ය රූපයක් හරි හැඩයක් තිබුණොත් එහෙම ඒකට දානවා ඔය දෙවි කෙනෙක් තමයි බලවත් දෙවි කෙනෙක් තමයි ඕක මේ ගමට සාන්තියක් කරන්ටයි ඔය මේ සීල් කරලා දීලා තියෙන්නේ කියලා ඒකට පුද පූජා අරවා මේවා අර මායාකාරී දෙයට ගිහිලා වන්දනා කරනවා පූජා කරනවා ඇපල් තියෙනවා ගස් ලබු තියෙනවා ජූල් තියෙනවා ඔක්කොම තියෙනවා පණ තියෙන එව්ව හැබෑවටම කණ හෙක්කෙනකොට එක වේලක් දෙන්නේ එහෙම කන්න පුළුවන් දිරවන ඇපල් ජීර්ණේ වෙන දිරවන ගස් ලබු කයවම දිර්ණේ වෙන ජීර්ණ කිසි කෙනෙකුට එක ගතලපු පළුවක් දෙන්නේ නැහැ. අර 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 තැනට ගිහිල්ලා අරක තියෙනවා. මෙන්න සෝහාන් වෙච්ච එක්කෙනා අනිත්‍යත්වයේ විශ්වාස කරන එක්කෙනා නියම සත්පුරුෂයන්ගේ ධර්මය ආර්ය ධර්මයේ පිළිගන්නේ ඔය වගේ යන්නේ නැහැ. අපි සාමාන්‍ය කෙනෙක් මෙයා සත්පුරුෂ ඇත්තටම ධර්මයේ පිළිගන්නේ කෙනෙක්ද ඇත්තටම ධර්මයේ අනුගමනය කරන්නේ නැත්නම් මහා බොරු සටකපට මිනිස්සුද කියලා තේරුම් ගන්නේ ඔන්න ඔය ලයින් වලට දාලා. කවදාකවත් ඔය අනිත්‍යත්වය පිළිගන්න ඔය වගේ අය ඔය වගේ තැන්වල දේවාල ගාන යන්නේ නැහැ. අනිත් එක තමයි බ්‍රේස්ලට්. බ්‍රේස්ලට් මොකද්ද මදිනවන්නේ? ඈ? අපල වලට නව නවග්‍රහයන්ට එදින බ්‍රේස්ලට් එහෙම වෙනවා නම් දාන්න බැරි බිල්ලි ඉඳලා නේද? ඈ?
අන්න ඒ වගේ අයට ඇත්ත වශයෙන්ම දෘෂ්ටි වල ඉන්නේ. ඒ වගේ අය දෘෂ්ටි වල ඉන්නේ. හරි මනෝමය දෘෂ්ටි වල ඉන්නේ. අන්න ඒ වගේ තියෙන ඒ වගේ මිදෙන්න ඕනේ. ඒක නිසා තමයි පරමාර්ථ ධර්මය අපි හොඳට තේරුම් ගන්න ඕනේ වෙන්නේ. එතකොට මේ ඔය මංගල ආරෝම ඒවා විශ්වාස කරන්නේ නැහැ. අර සමහර කෙන මීච්ච කෑ ගැහුවම මයින් මීච්ච නේද? හුණු කෑ ගැහුවම මීච්ච කෑ ගැහුවම බස්සු උලම ඈ කෑරලා. ඉතින් ඒගොල්ලෝ කෑ ගැහුවම පස්සේ ඒගොල්ලෝ කෑ ගැහුවම පස්සේ අපිට හානියක් වෙනවා කියලා එහෙම පිළිගන්නවනේ. දැන් දැන් මේ කෑරලා වත්තා එහෙම කෑ ගැහුවම උච්චර හානියක් කරනවා නම් වාහලේ උඩින් පියෙන්දුවොත් ඉතින් ඉවර තමයි නේද? ඒවා මිත්‍යා මේ මිනිස්සේ බයකරන දෘෂ්ටි. එහෙම තියෙනවා මිනිස්සු. ඒක මිනිස්සුන්ට චින්තනයක් නැහැ. මිනිස්සුන්ට චින්තනයක් නැහැ. සමහර වෙලාවට ඇස්පේ නැති මිනිස්සුත් ඇවිල්ලා මේ මොකද්ද මිලියන ගණන් එහා පැත්තේ තිබෙන මේකද්ද හේනවුරු යන කියනවා. මේ තමන්ගේ වත්තේ තියෙන අර පොල් හොරකම් කරගෙන යන මිනිස්සයා අහුවෙන්නේ නැහැ. අල්ලපු ගෙදර මිනිස්සයා ඇවිල්ලා පොල් හොරකම් කරගෙන ඒක එයා එන්න අර සෙනසුරුගේ බලේ ඔක්කොම පේනවා. කොහොම જાතිත් තියෙන. ඒ මේ එකක් තමයි මිනිස්සු හසුරවන්න පුළුවන් බය කරලා තිබ්බන් පස්සේ. යම්කිසි රටක යම්කිසි දේශයක මිනිසුන්ට සැකසංකා ඇති කරන ඊට පස්සේ මනස්ගත ගොඩාක් ඔලුවට දාලා එක එක කෙනාට බය කරලා සැක කරලා තිබ්බන් පස්සේ එතකොට පවත්වීම ලේසි. පාලනය ලේසි. ඒකයි ඒ කරන්නේ. අපි ධර්මය දැනගන්න ඉගෙන ගන්න පිටසක් හැටියට තේරුම් ගන්න ඕනේ මේ වතර සත්‍යක් නැහැ කියලා. මේ වතර කිසිම සත්‍යක් නැහැ. ඒ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ පිටන. කර්මය හොඳ දෙයක් කරොත් එහෙම හොඳ දේ සිද්ධ වෙනවා, නරක දෙයක් කරොත් නරක දේ සිද්ධ වෙනවා කියන එක අපි පිළිගැනීම හොඳට තියෙනවා. අපි මේ මේක වහන්න අපි මේ 3:40 අපි 4ට නේද බණ තියෙන්නේ. අපි 3:45ට අවසන් කරමු. ඒකට සෙට් අප් කරගන්න ඕන කියලා 3:45 කියලා කිව්වා. හොඳයි මොනවා හරි තව තියෙනවා නම් මම හිතන්නේ දීර්ඝව භාවනා කරන්න කාලයක් නැහැ. ඒක නිසා මොනවා හරි තියෙනවා නම් අහන්න බලන්න. මේ එකක් තමයි මිත්‍යාවේ බැඳෙන්න එපා. කවුරුවත් මිත්‍යාවේ බඳින්න එපා. පඳුරු ගැට ගන්න පුරුදු කරන්න එපා. ඒක මහා පාපයක්. හේතුව යම් කිසි කෙනෙක් ඒවට යොමු කරා කියලා කියන්නේ තමන්ට ධර්ම මාර්ගයේ ඇහිරෙනවා කියන එකක්. මට කියන්න තියෙන ඉච්චරයි. ඒක නෙමෙයි. කිසිම කෙනෙක් යොමු කරන්න හොඳ නැහැ. කිසිම කෙනෙක් යොමු කරන්න හොඳ නැහැ. අනිත් අය අපිව වචනයකින්ව සම්බන්ධ කරලා ගිහිලා බඳින්නකෝ, මේ බලන්නකෝ, අරකට යන්නෝ, මේකට යන්නෝ. කිසිම කෙනෙක් එහෙම යොමු කරන්න හොඳ නැහැ. මිත්‍යා දේවල්ට යොමු කරන්න හොඳ නැහැ. තමන්ගේ ධර්ම මාර්ගයේ ඇහිරෙන්න. එච්චරයි. ඉතින් ඒ දෙවි කරොන්ට කරන්න පුළුවන් දෙයක් නැහැ. ඒගොල්ලෝ මේ ඒගොල්ලෝ කර්මාන් රූපේ ඒ තැංගල ඉපදලා ඒක විඳින්න. ඉතින් මේ ඒ දෙවිවරුන්ටත් එහෙම කරන්න පුළුවන් දෙයක් නැහැ. ඔය දිවි ලෝකයේ තියෙන කරදර ලිස්ට් එක මේ අපි අහුවනම් එහෙම අර සූත්‍රවල තියෙනවා. ඔව්.
ඔව් දෝමන සහ සැක තියෙන සමහර අය තරහ ගියන් පස්සේ චුත වෙනවා. ඒකත් ඔය එක එක මනෝ විකාර තමයි. මනෝමය ස්වභාවයක්. නෑ සත්‍ය මිනිස්සු මෙහෙමයි. ඇත්තට වඩා මිනිස්සු බොරුවට කැමති. ඔය පාට පාට වැඩවලට හරි කැමති. ඇත්තට කැමති නෑ. සත්‍යයට කැමති නෑ. නෑ අනිත් අයට පුළුවන්. දිත්තේ දිත්තමත් තම පුළුවන් මේ අර ඒක රහත් වෙන්න මාර්ගයක්. දිත්තේ දිත්තමත් තම හසරනවා කියලා කියන්නේ ඒක ප්‍රතිපදාවක්. හැබැයි දිත්තේ දිත්තමත් තම හැම එක්කිනාටම කරන්න බෑ කියලා තේරුම් ගන්න ඕන. හේතුව දිත්තේ දිත්තමත් තම හැටියට වේගවත් හිත පහදීමේ වර දාරුචීරි ස්වාමීන් වහන්සේ විතරයි. උන්වහන්සේ විතරයි මේ දිත්තේ දිත්තමත් තම කියන බණපදය අහලා කෙටියෙන්ම වේගවත්වම ධර්මය අවබෝධ කරගත් ස්වාමීන් වහන්සේ. අනිත් අයට පුළුවන් එක්තරා මට්ටමකට. දිත්තේ දිත්තමත්තම් කියන එකේ තේරුම තමයි අර්ථකථන දෙන්නේ නැතුව සද්දේ සද්දේ හැටියට, රූපේ රූපේ හැටියට, සිද්ධියේ සිද්ධි හැටියට ටක් ගාලා ඒකට මේ කතා හිතින් කතා හදන්න නැතුව ධර්මයේ ධර්මයේ හැටියට දැකගත්තා කියන එක විතරයි කරන්න තියෙන්නේ. අම්මා කියලා දැනගත්තේ පරම මේ කිය පරමාර්ථ සත්‍යය නෙවෙයි සම්මුතියෙන් කියලා දැනගන්න. එතකොට වරදින්නේ. මම මේ අම්මා කියන්නේ ඇත්තටම ඉතින් මේ අනිත් එක එක අම්මා කෙනෙක් කොච්චර කාලයක් මටම අම්මා වුණේ නෑනේ. දැන් වෙන කොහේ හරි තැනක අම්මා වෙලා ඉඳලා ඒකෙන් රිටයර් වෙච්ච එකනේ නේ මම දැන් මට මේ අම්මා වෙලා තියෙන්නේ නේද. ඊට පස්සේ දැන් මේ අම්මා ඉඳලා මටම අම්මා වෙයිද නෑ. දා මට ඉස්සලා කලින් ගිහිල්ලා ඊට පස්සේ කොහේ හරි වෙන ෆැමිලි එකක් හදාගෙන අපි හිතමු අපේ අම්මාගේ අපේ අම්මා මේ මෙහෙන් නැති වෙලා ගිහිල්ලා ජර්මනිය උපදින. එහෙමනේ ජර්මනිය ඉපදිලා දැන් ඔන්න අවුරුදු 20කට 25කට විතර පස්සේ අපි හියන. දැන් ඉස්සෙල්ලා අපි ඉතින් අඬලා වැළපිලා ඉතින් අපිට උදව් කරපු එක්කෙනා එහෙ ගිහිල්ලා සුදු කාන්තාවක් දැන් ජර්මනි. එහෙ යනකොට දැන් අපි යනකොට ෆ්‍රාන්සෙදි හම්බ වෙනවා අර මොකද්ද ටවර් එකේ හෙල් අයිෆල් ටවර් එකේදී හම්බ වෙනවා. එයා පැත්ත මූණ බලන්න නැතුව යනවා. ඕන් අපිව ගණන් ගන්නෙත් නැහැ. මේ ආසියාතික කට්ටියක් ඇවිල්ලා කියලා යනවා. අපි ඉතින් ඇඬුවා වැළපුණා. දානක් දෙනවා. ඔව් කියන්නේ ජීවිතය ධාතු සබා නාම රූප ධර්ම සමූහයක ක්‍රියාකාරීත්වයක් මෙතන තියෙනවා. නමුත් මම මේ සෙට් එක මම බාර අරන් තියෙන මට අම්මා කියලා මේ ජීවිතයේදී ඉස්සර. ඔය එහෙම බලන්න පුළුවන්. අර මෙහෙමයි එක වෙලාවට එකයි. අර අම්මාට සරකන්නේ හරිය නැත්නම් නාම රූප ධර්ම වෙනස් වෙන එක හරි එක පැත්තක්. ඒ එතකොට යනකොට පරමාර්ථ ධර්ම ස්වභාවයෙන් බලනවා. එතකොට තමයි මුලා වෙන්නේ නේ. එතෙන්දී යන්න අපි මේ ධර්මේ වඩනවා පුරුදු කරනවා පුරුදු කරනවා. සහතන් වහන්සේ පරිභාවිත හිතක් නේ තියෙන්නේ. උන්වහන්සේගේ හිත ටක් ගාලා ඒකට ඕන් වෙනවා. අපි පුරුදු කරන්න ඕනේ. සොන්නාගේ අනිත් ආරයන් වහන්සේලාට හැමතිස්සෙම නැහැ. ඒක ටික එහෙමද දැන් හිතන්නේ මත් අනිත් ආර්යයන් වහන්සේලා සෝවාන් සකදාගාමි අනාගාමි ආර්යයන් වහන්සේලා කෙලස් ප්‍රභාණේ නැහැ. නමුත් උන්වහන්සේලාට ඒ ආර්යයන් වහන්සේලාට තියෙන්නේ අනිත් වැඩ කරන වෙලාවේදී ගැඹුරින් පිළිගන්නේ නැහැ කිසිසේත්ම මෙයා සත්‍යයේ පුජ්‍යලෙක් කියලා සෝවාන් වෙච්ච එක්කෙනා.
හැබැයි අනිත් වෙලාවට නිකන් සම්මුතියේ වැඩ කරගෙන යනවා. සමහර වෙලාවල තියෙනවා මෙනෙහි කරන වෙලාවට තියෙනවා මේ උත්සාහයෙන්ම ටික යෝනිසෝමනසිකාරය සීනුවනින් බලන වෙලාවට සීනුවනින් බලන වෙලාවට තේරෙනවා මේ සත්‍ය පුජ්ජිලෙක් නෑ කියලා. අනිත් වෙලාවට තියෙනවා කියලා නිකන් බාර ගන්නවා සම්මුති සත්‍යෙන් විතරක්. ඒක මෙහෙම තියෙන්නේ. දැන් අපි මේ පෝඩ් එකේ ඇඳම එක තැන හිතන්න පුළුවන් විදි දෙකකට. අපි පින්තූරයක් අඳිනවා මේකේ. පින්තූරයක් ඇඳන් පස්සේ අපි පින්තූරය කියලා බාර අරගෙන ඒ විදිහට හිතන උට ලස්සන මනේ මේ ලස්සනයිනි කියලා අපි ඒ විදිහට පුජ්‍යලා ආද්‍යාසින් ගන්නවා. එහෙම කරන්න පුළුවන්. නැත්තම් නෑ මේක මේ තින්ත පාරක් විතරයි කියන මේ බෝඩ් එකේ කියලා එහෙම හිතන්නත් පුළුවන්. ওই දෙවිදිහටම එකතන හිතන්න පුළුවන්. අර සුවාන් ඉච්ඡාදී ඒ ආර්යත් ඒ විදිහට. අපි කොයි පරමාර්ථය දැනගෙන ඉන්නවා. ඈ? සරණ ආර්යයන් වහන්සේ සම්මුතියේ වෙනකරට පරමාර්ථය දන්නවා. ඔව්. ඒක තමයි මෙච්චර ලගිය. ඒතකොට දුක කනගාට වෙන ඒවා ඕනවත් ඒවා මොකුත් ඒගොල්ලන්ට දැනෙන්නේ නැහැ. ඒ තමයි. සෝවාන් ඉච්ඡා කෙනාට තියෙනවා. සෝවාන් ඉච්ඡා කෙනාට තියෙනවා සකදාගාමී කෙනා අඩුවෙන් තියෙනවා අනාගාමී කෙනාට අඩුයි රාතන් වහන්සේට කොහෙත්ම නැහැ. ඒ ක්ලේශේ තියෙන හැටියට වැඩ කරනවා. බාර ගන්නේ නැහැ. නමුත් දුක සෝකේ කියන එක තියෙනවා. දැන් අසෝවාන් අපේ ආනන්ද ස්වාමීන් වහන්සේත් ඇඬුවනේ. ඒ කියන්නේ ඇඬුවේ ප්‍රිය විප්‍රයෝගය නිසා. ඔව් විසාකාව ඇඬුවා. ලෝක බාලයන්ට එතකොට අපි මානසිකාරය දැන් අපි එක කායම වස්තරා විදිහට තමයි ගන්නවා. නමුත් අපිට කය දැනෙන්නේ කකුල මදින තික් වෙලා විතරයි. අපි සෝනකොට අපි කකුල ඔසෝන එක කයින් දෙන්නේ නැහැ අපි දෙන්නේ බලන්න. එතන තියෙන මානසිකාරය එතකොට ඒ කායම වස්තරා ද කියන්නේ. ආයි කියනවා ආයි. හොඳට ආගෙන ඉන්න. කකුල දැන් අපි සක්මන් වාරනකොට ඔසවන කකුලෙත් තියෙන ගතිය වායෝ ඔසවන ගතිය මූවන ගතිය ඒ ටික තේරෙනවා. ඒක දැනෙනවා පාදය. ඒ කියන්නේ එතන කියන එකේ එතන කය කියලා කියන්නේ මහත්තයා ඒ කය කියලා කියන්නේ රූප ස්වභාවයේ මොන ආකාරයක් හරි. ඒක පටවි වෙන්න පුළුවන්, රෂ්ණේ වෙන්න පුළුවන්, තේජෝ එහෙම නැත්නම් වෙන්න පුළුවන්, වායෝ වෙන්න පුළුවන් මොන ආකාරයක් හරි. ඇති වෙන්නා වූ ස්වභාවය තේරෙනවා නම්, දැනෙනවා නම්, වැටහෙනවා නම් ඒක තමයි කය දැකීම. කාය අනුපස්සනාව. තමනාති එතකොට මේ විදිහට මෙනෙහි කරන්ඩ හැම කෙනාටම ධර්මාවබෝධය කර ගැනීම පාරින් හොඳ හැම කෙනාටම ධර්මාවබෝධය කරගන්නට උපකාර වන එකම දේ තමයි සමත විපස්සනා භාවනා මානසිකාරයේ හැසිරවීම වැඩි වීම. බුදුරජාණන් වහන්සේ හිත එක තැන් කරගන්න සමත භාවනාවන් දේශනා කළා තියෙන්නේ විදර්ශනාවට පාදක වෙන නිසා.
විදර්ශනාව දේශනා කළා තිබෙන්නේ ඒකෙන් ගිහිල්ලා ධර්මාභෝධය කරගන්න පුළුවන් වෙන නිසා. ඒ නිසා අපේ පින්වත් සියලු දෙනාම ඉතාමත් වාසනාවන්තයි. එකක් තමයි වාසනාව මනුෂ්‍ය ජීවිතයක් ලැබීම. දෙක, මනුෂ්‍ය ජීවිතයට බුද්ධ ශාසනය මුණගස්සා ගැනීම. අතිරේක වශයෙන් තව හිතනවා නම් බෞද්ධ විශාල පිරිසක් අතර ටිකක් ඕනේ කමින් හැංගීමෙන් ඉස්සරහට ගිහිල්ලා පරමාර්ථ ධර්ම, ගාම්භීර ධර්ම, විදර්ශනා පැත්තට භාවනානුසාරින් එක්කාසු වෙන්න යෑම තව ටිකක් වටින දෙයක්. කිසිම කෙනෙක් හිතන් දෙපා අපිට කවුරුත් ප්‍රශංසා කරයි කියලා. අපිට මේ භාවනා කරගෙන යනකොට ප්‍රශංසා කරයි, අපිව පිළිගනි, අපිව වර්ණනා කරයි. ඒ මොකද්ද? තණ්හාව. ඒ කියන්නේ මේකට වැලියු එකක් දීලා බාරගනීවා කියන එක තණ්හාව. ඔය තණ්හාව හැම වෙලෙම තණ්හාව කාගේ කවුද? නෑ, තණ්හාව කාගේ කවුද? දුකේ අම්මා. කවුද? දුකේ අම්මා. දුක උපදවන තණ්හාව කියලා කියන්නේ දුකක් ජනිත කරන මෞතුමිය. ඒක නිසා හැම වෙලෙම කීර්තියකට, ප්‍රශංසාවකට පැටීමක්, එක්කාසු වීමක්, හිතීමක් යන්න හොඳ නැහැ. හැම වෙලෙම අවිහිංසකව, ඊළඟට නිහතමානීව තමන් මොනවා කරත් මම මේ වැඩි කරගෙන යනවා කියන හැඟීමෙන් යුක්තව ගෙදරද, නගරේද, සේනාසනේද, පන්සලේද, අරණේද, කොහේ හෝ වේවා තමන් මම මේ වැඩසටහන, මගේ මේ භාවනා මානසිකාර්ය මොන එක්කෙනා මොනවා කරත් පිළිගත්තත් මේ කරගෙන යනවා කියන හැඟීමෙන් හොඳට ඉදිරියෙන් මානසිකාර්යයත් එක්ක ඉන්න ඕන. ඉතින් බුද්ධ ශාසනයෙන් වැඩ ඵල ප්‍රයෝජන ලබා ගන්නවාය කියලා කියන්නේ ඔන්න ඔය විදිහටයි. ඒ නිසා ගොඩාක් මේ පින්වතුන් සතුටු වෙන්න වටිනා අවස්ථාවක්, හොඳ අවස්ථාවක්, ධර්මමය අවස්ථාවක් මේ මනුස්ස ජීවිතයේ උදාපත් කරගත්තේ. ඒ නිසා මේ හෙටත් ධර්ම වැඩසටහන තිබෙනවා. බණත් අහලා, ධර්මයේ හිතලා, මෙනෙහි කරලා හැම කෙනාම මේ සම්මුති සත්‍යයේ ජීවත් වෙන්න නොඇලී නොබැඳී. පරමාර්ථ සත්‍යයේ නොඇලී නොබැඳී කියලා කියන්න දෙයක් නැහැ. ඒ කියන්නේ පටලැවිල්ල තියෙන්නේ සම්මුති සත්‍යයේ තමයි ප්‍රශ්නේ හිටින්නේ. සම්මුති සත්‍යයේ ඉන්න ඕනේ නොඇලී නොබැඳී, අහුවෙන්නේ නැතුව. පරමාර්ථ සත්‍යයට ගියාට පස්සේ නොඇලී නොබැඳී ඉඳේ කියලා එහෙම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඒක නිසා පරිස්සම් වෙන්න ඕනේ සම්මුති සත්‍යය. ඉතින් හැම කෙනාම ඔය සම්මුති සත්‍යයේ ජීවත් වෙන ගමන් ඒක ඉතින් ගානට සුපර්ෆිෂල්නේ හැන්ඩල් කරගෙන හසුරුවාගෙන හතර ධර්ම මානසිකාරී ජීවත් වෙන්න හැම කෙනාටම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන අමාමහා නිවෙනින් සැනසින්ට ලැබේවා කියලා මෛත්‍රී ප්‍රාර්ථනා කරන ආශිර්වාද කරනවා.